ජීවිතේ පටලගන්න තැන තමයි මම කරට ගත්තී මම කරේ තියාගත්තී පාරියන අබරන්සින්යෝ පොල්ගෝනියා කරේගෙන යන ජුවන් අප්පු දිහා බලලා කියනවා කොළු නැගපන් කරත්තට කියලා එහෙම නගින ජුවන් කොළුවා මොකද වෙන්නේ අබරන්සින්යෝ කරත්තේ දක්කගෙන යනකොට මගක් ගිහිල්ලා පිටිපස්ස බලද්දී ජුවන් කොළුවා මොකද වෙන්නේ ජුවන් අප්පු පොල්ගෝනිය කරේ තියාගෙන කරත්තේ නගින යනවා ترانا ابن قلو مكو ميكي ادي جوان اپو كينوا مامي ماوائي گوني آئي دیکھا ما براي نوائي گونات اینی سائي مام ميكا خارت آرگن آرگن كينا مانگي پریمان تيري جیوی تهي سوامين وحان سے اتے اننا اوب سوامين وحان سے بار گاتتا ام پس اوب اوب کارتی نا دی آئي اوب کارتی آگان හරියට මම දරුවෙක්ව වඩා ගත්තයින් පස්සේ දරුවා තව මොකක් කර කර තියාගෙනව. උන්වහන්සේ ඔබව සවනවා නම්. උන්වහන්සේ ඔබව අරගෙන යනවා නම්. ඇයි ඔබ දඟලන්නේ? උන්වහන්සේට බර බාර දෙන්නේ නැතුව. නැසෙක කියන වෙහෙස වෙන බරවසන සියල්ල මා වෙත එන්න. මගේ ප්‍රේමවන්තින් මේක යකා නපුරා හැමතිස්සම කරන්න හදන දෙයක්. ඔබගේ අරමුණ ජේසු උන්වහන්සේගෙන් ඇස් අරගෙන කුණාටුව දිහා බලන්න තැනකට අරගෙන යනවා. ඔබ පැටලෙන්නේ එතනකට. හැමති ඉස්සම මම නෙමෙයි වහන්සේ හැම දෙකදීම මම නෙමෙයි ස්වාමීන් වහන්සේ ඒක ඔබ ඔබගේ ජීවිතය බාර දෙද්දී උන්වහන්සේට ඔබ විඳින ලස්සන දෙයක් ඒක ජේසු ආද පරීක්ෂා කරන්නේ පරිසිවර උන්වහන්සේ වෙතට පැමිණ උන්වහන්සේ වචනකින් අල්ලා ගන්න අපිනිස යමෙකු විසින් කුමන කරුණක් නිසාවත් සිය බාහර්යාව දික්කසාද කිරීම නීතියට අනුකූල දැසිය දැන් මේ උන්වහන්සේව වියවුල් වෙන්නට ඕන තැන උන්වහන්සේට ප්‍රශ්නයක් දාන තැන උන්වහන්සේ උත්තර දෙන්නේ ආදරය පදනම් කරගෙනමයි උනාසෙක ප්‍රශ්නයක් නෙමෙයි. උනාසෙ කලබල වෙලා දඟලන්න අවශ්‍ය නැහැ. උනාසෙ හැම උදේකම තාත්ත ගාවින් එන්න, ඒ ආදරේ අයිති කරගෙන තාත්ත ගාවින් අවසන් කරන්නේ. ඒතර උනාසෙට අවශ්‍ය නැහැ දඟලන්න. උනාසෙගේ අරමුණ කියලින්. උනාසෙගේ අරමුණ ආදරේ පෙරදරි කරගෙන. එයාලා දැක්කා ජේසුගේ හැමතිස්සම කටයුතු කරගෙන ආදරයත් එක්ක. ඉතින් මොසෙස්ගේ විවස්ථාවේ දික්කසාද ලිපියක් ලියලා දික්කසාද ප්‍රාණන කියලා කාන්තාවට කියන්නේ. මගේ ප්‍රමන්තනි අල පුංචි කාරණාවෙදි හොද්දර ලුණු වැඩි නම් දික්කසාද ප්‍රාණ බුලම් බිරිඳ ඒ තරමට කාන්තාවල් පහත් කරලා තිබුණේ පුරුෂාධිපත්‍ය රජ විචිතනක් නිසා ඒක ජේසු කියන්නේ මෝසස් හිම කිව්වේ දික්ක මෝසස් හිම කිව්වේ ඔබගේ හිත දැඩි කම නිසා නමුත් ඒක නෙමෙයි මුල සිට මොකද්ද ස්වාමීන් වහන්සේ කිව්වේ උනාසෙ උත්තර දුන් පටන් ගන්න මේ සිටම මැවුම් කරුවානම් පිරිමි ගැහණු වශයෙන් මිනිස්්‍ය වර්ගය මැවූ බව ඔබ කියව නැද්ද එනිසා පිරිමිය ගැහණිය විදිහට මැව්වේ සමලිංගික විවාහ මෙතනට අදාළ නැහැ සමලිංගික සම්බන්ධතා අදාළත් නැහැ ඒක බයිබලීය දෙයක් නෙමෙයි මගේ ප්‍රේමන්තනි ඒතර එතනදී පිරිමිය ගැහණිය ව්‍යාකූලතා තියෙන්න පුළුවන් විකෘතිභාවයන් තියෙන්න පුළුවන් හැබැයි උනාසෙ මැව්වේ එහෙමයි එතකොට විවාහ කියන ලස්සන දෙයක් උනාස කියන්නේ එකයි උනාස කියනවා උනාහන්සේ උත්තර දීලා කියනවා ඒ නිසා මිනිස්සෙකු තම පියාද මවද අතහැර සිය භාර්යාවට ඇලුම් වන බවත් ඒ යුවළ එක්කෙනෙකු වන බවත් දෙවනාසේව දැර්සෙක එක්කෙනෙක් වෙන්නේ දෙවනාසිකතු කරන නිසා ඒක වචනේ කියන්නේ බලන්න මම නෙමෙයි උන්වහන්සේ අපි නෙමෙයි උන්වහන්සේ දෙවියන් වහන්සේ ඒක උනාස කියන්නේ ඒ යුවළ එක්වන කර බවත් එක්කෙනෙක් වෙන බවත් දෙවනාසේව දැර්සෙක මෙසේ ඔහු එවක් පටන් දෙදෙනෙකු නොව එක්කෙනෙක් වෙදි එබැවින් දෙවියන් වහන්සේ එක්කලාය මනුෂ්‍යයන් නොකරේවා දෙවියන් වහන්සේ කරන අය මනුෂ්‍යයන් කරන්න බෑ ඔබත් මමත් නෙමෙයි උන්වහන්සේ මේ මේක ජීවිතේ පදන මේම තියෙන උන දෙයක් ජීවිතය අතාරතේම තියෙන උන දෙයක් එනිසා ඔබගේ ජීවිතේ මේක විවාහය තුල මම නෙමෙයි ස්වාමීන් වහන්සේ කේ පේදුරු කියන්නේ හැමෝටම වඩා මට ආදරේද එහෙනම් මේ බැටල් පටන් පෝෂණය කරන්න ඒ සම්බන්ධ අත්ම ඉදිරියට සම්බන්ධ නම් හැම දෙයක්ම වෙනවා. ජේසු නිසා අතාරින දෙකුණු කසල මම නෙමෙයි ඔබ වහන්සේ. මගේ ප්‍රමාණයෙන් ස්වාමීන් වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන්. පිලිපි 4:13 මම නෙමෙයි ඔබ වහන්සේ. මුළු බයිබලයේම සමහර වෙලාවට එක වචනයකට ගත්තොත් පුංචි වාක්‍යයකට ගත්තොත් මම නෙමෙයි ඔබ වහන්සේ. මේක හරි දායක ප්‍රතනක්. මගේ ජීවිතේ මේක අයිති කරගන්න අයිති කරගන්න ඔබ විඳින්න පටන් ගන්න. ඔකේ බර නිදහස් වෙනවා. මොකද අපි ඉන්නේ මරබිය ප්‍රශ්න හුස්මත් එක්ක පොරබදන්න යන කාලයකට. ජීවිතේ හුස්ම ගන්න ඉස්පිරිතාලයක් නැති ඔක්සිජන් පොදක් නැති
තැනක දඟලන යුගයක බය බිරාන්තව අසරණ වෙච්ච තැනක තට්ට තනි වෙච්ච තැනක මතක තියාගන්න මේ වචනේ මම නෙමෙයි ඔබ වහන්සේ දැන් මෙහෙම කියද්දී උන්වහන්සේ කතා කරලා කියන විදිකසාදේ ගැන කතා කරලා කියද්දී විවාහයේ බරපතල ගැන කියද්දී ශ්‍රාවකයෝ කතා කරලා කියන ශ්‍රී හා පුරුෂයා අතර සම්බන්ධතාවය මෙසේනම් විවාහ නොවී සිටීම වඩා හොඳයි කියන ඒ වෙනකොට පොඩක් පෞල් එහෙම ප්‍රශ්න තියෙන්නේ නැති නේද? එහෙම තිබුණත් ඊට වඩා විවාහ වෙච්ච නැති අය අතර හිටියනි ජීවන්තමා වගේ අය. දැන් එහෙම අය එනම් විවාහ නොවී හිටියනම් හොඳ වෙලාවට බැඳෙ නැත්තේ කියලා. මගේ ප්‍රේමන්තයනි හැබැයි එකත් ඔබගේ මම නෙමෙයි ඔබ වහන්සේ. එයයි උන්වහන්සේ කියනවා. දේව හේතු උන්වහන්සේ උන්ට කතා කරන්නේ. දේව වරමක් ලැබුවා ය මිස හැම දිනටම මේ ප්‍රතිපත්තිය පිළිපදින හැකිය. වරමක් තියෙනට උනේ. මම නෙමෙයි උන්වහන්සේ. දේව වරමක් තියෙනට උනේ. මනුෂ්‍ය බලපෑම නිසා මන්ද උපත්තියේම විවාහය නොහැකියයි සිටිති. මනුෂ්‍ය බලපෑම නිසා විවාහ විය නොහැකියද සිටිති. ස්වර්ග රාජ්‍ය ආරම්භය සිය කැමැත්තෙන්ම විවාහ නොවන අයත් සිටිති. මේ තත්ත්වය පිළිගත හැකි තැනැත්තේ පිළිගනිත්ව අවදර්ශය. මම නෙමෙයි වහන්සේ. මගේ ප්‍රමාන්තනේ අපේ ජීවිතය විවාහ වෙන්නේ නැත්තේ දේව රාජ්‍ය ආරම්භය. හැබැයි මේ ජීවිතයේ ඒ ගත තීරණය තුළ උන්වහන්සේම අපි ඔසවගෙන යන්නට ඕනේ. අපි නෙමෙයි ඔබ වහන්සේ. ඒ මගේ ප්‍රමාන්තනේ ඔබත් ලිංගිකත්වය ගත්තාම ඒක ලස්සන දෙයක්. හැඟීම ලස්සන දෙයක්. එතන උන්වහන්සේ පෞල් ජීවිත තුළ එක පාවිච්චි කරන තැනක් නෙමෙයි දෙව රාජ්‍ය නිසා ඔබ කැප කරන අවස්ථා ගොඩාක් තියෙනවා. ආශාවන් ඉෂ්ට කර ගන්න කෙලෙස් පුරව ගන්න තැනක් නෙමෙයි විවාහ කියන්නේ. ඊට වඩා යහ තැනක්. මම නෙමෙයි වහන්සේ. එහෙම කරන්නත් මම නෙමෙයි වහන්සේ. අද උන්වහන්සේ කතා කරලා කියනවා ජොෂුවාට උන්වහන්සේගේ අභිමුවට ඔවුන් ගියයින් පස්සේ ජොෂුවා මුළු සෙනඟ සමිඳන් වහන්සේ මෙසේ කීවේ ජොෂුවා මුළු සෙනඟට මෙසේ කීවේ ඉස්රායෙල් දෙවි සමිඳන් වහන්සේ මෙසේ වදාරනසේක මොකක්ද කියන්නේ මම ඒ ගම් කෙතරම් නුඹලාගේ පියෝ ආබ්‍රහම් කැඳවාගෙන මම ඌට ඊසාක් දෙමි මම මෝසස් හාරෝන් යවමින් මිස්ර දේශයෙන් පිට වසංගත පැමිණීමේ මම නුඹලාගේ පියවරුන් මිස්ර දේශයෙන් පිටට ගෙනා විට රත සහ අසරුවන් විනාශ කරමි මම නුඹලාට මිස්ර වරුන්ට අතරේ අන්ධකාරයක් ඇති කර මා මිසරයේදී කළ දේ නුඹලාගේ ඇස්වලින් නුඹලා දුටුහ මම නෙමෙයි ඔබ වහන්සේ මගේ ප්‍රමාණයක් තවද මම නුඹලා ජොර්දාන නෙතර වාසය කළ අමරෙක් වරුන් මම ඔවුන් නුඹලා අතට පාවා දෙනමි මම ඔවුන් නුඹලා ඉදිරියේ විනාශ කරමි මා බල බාලාම්ට සවන් දීමට නොකමැති බැවින් උනාසි කතා කළ මම ඔවුන් නුඹලා අතට පාවා දෙනමි මම නුඹලාට පෙරටුව දෙබරුන් යදිමි ඒ දෙබරු අමලෙක් වරුන් අමෝරි වරුන් රජුන් දෙදෙනා නුඹලා ඉදිරියේ පළවා දැමුවහ එසේ වේ නුඹලාගේ කඩුවෙන්වත් දුන්නෙන්වත් නොවේ මෙසේ නුඹලා වෙහෙස නොවි ලබාගත් දේශයක නුඹලාම ගොඩ නැගුව නගරද නුඹලාට දුමනි නුඹලාහි වාසය කරන්නෝය නුඹලා නොවැවු මිදි වතු වලින්ද ඔලි වතු වලින්ද පළදාව කන්නේය මම නෙමෙයි ඔබ වහන්සේ මගේ ප්‍රේමාන්තයනි අද මේ සුන්දර බැඳීමට අපි යමු. මම නෙමෙයි ඔබ වහන්සේ. හැබැයි මේක ඔබට කියන්න බෑ පව් කර කර. මම නෙමෙයි ඔබ වහන්සේ කියලා. ඔබ 100% ඔබගේ ජීවිතය උනාසගේ අතේ තියෙද්දි. ඔබගේ හැම දෙයක්ම උනාසට මාර දෙද්දි. මම නෙමෙයි ඔබ වහන්සේ කියන එක. මහා දයාබර ශක්තියක්. ඉක්මනම 14 උනාස කියනවා. ඔබ නිශ්චල වෙන්න මමයි සටන් කරන්නේ. මම නෙමෙයි ඔබ වහන්සේ. මගේ නැගීමත් ඔබාගේ බැසීමත් ඔබ වහන්සේගේ නැගීමත් වෙන්නට ඕනේ. මම නෙමෙයි ඔබ වහන්සේ. එනිසා විඳගන්නේ ආදරය. ඒ ආදරය අයිති කරගන්න. හැම බරක්ම කරදරයක්ම නැස ගාව තියන්න. මම නෙමෙයි ඔබ වහන්සේ. අදහා අයිති කරගන්න. ආමෙන්. ජෙස්පිනායි.